Hi guys. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ඩවුන් සවුත් වල තියෙන ලස්සනම ප්‍රයිවට් විලා. ඉතින් මේ තමයි Tranquil Terrace Galle. ඉතින් ඔන්න ඔයත් කැමතිද මේ වගේ ලස්සන විලා එකක ෆ්ලෝටින් බ්‍රෙක්ෆාස්ට් එකක් එන්ජොයි කරන්න ඔයාගේ ආදරණීයම කෙනත් එක්ක? ඉතින් මේක අපි ආසාවෙන් ගියපු ඩවුන් සවුත් වල තියෙන ලස්සන හැංගුණු විලා එකක්. කපල් එකකට මේ වගේ ප්‍රයිවට් පූල් එකක් තියෙන විලා එකට යන්න ලොකු ප්‍රයිසස් කියනවනේ. මේ ෆුල් විලා එකත් එක්ක කපල් ඩේ අවුට් පැකේජ් එක රුපියල් 8500 දෙන්නටම වෙන්නේ කියලා කිව්වොත් ඕක විශ්වාස කරනවද? Welcome drink, lunch, pool access entire විලා එකම මේකට ඉන්ක්ලූඩ් වෙනවා. මේක අලුතෙන් හදපු ලස්සන හැංගුණු විලා එකක්. මේකේ ලස්සන නම් කියන්න වචන නෑ. ඉතින් මේක තියෙන්නේ ගාල්ල කරාපිටිය වෙන Google Map එකේ Tranquil Terrace කියලා සර්ච් කරාම එනවා. ඔයගොල්ලන්ට ගෝල් ටවුන් එකේ ඉඳන් 15 minutes වගේ තමයි දුර තියෙන්නේ මෙතෙන්ට. ගාල්ලේ තියෙන ගොඩක් travel destinations, ඒ වගේම ගෝල් ෆෝට්, උනවටුන, හිකඩුව වගේ තැන් වලට ඉඳන් යන්න ලේසි. මේ විලා එකේ ප්‍රයිවට් පූල් එකත් එක්ක ජකුසි එකකුත් තියෙනවා. අර ලස්සන සීටින් ඒරියා එකක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ දැක්කනේ ඒකේ ලස්සන. ඒ වගේම තමයි ඩබල් රූම් එකක්, ක්වීන් සයිස් බෙඩ් එකක්, වෝඩ්‍රෝබ් එකක්, මොඩර්න් කියුට් බාත්රූම් එකකුත් තියෙනවා. ඒ වගේම ඩයිනින් ඒරියා එකක් තියෙනවා. මෙතන සර්විස් එකත් සුපිරි. ඒ වගේම තමයි කෑමත් හරිම රසයි. ඉතින් ස්ටාෆ් එකත් හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඔයගොල්ලන්ට ඕන විදිහට කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඔන්න ඔයාලට මෙතන නයිට් අවුට් පැකේජස් උත් තියෙනවා. ඔයගොල්ලෝ ෆුල් ඩේ පැකේජ් එක ගත්තොත් ඔයගොල්ලන්ට ෆ්ලෝටින් බ්‍රෙක්ෆාස්ට් එකක් එන්ජොයි කරන්න පුළුවන්. Welcome drink, dinner, floating breakfast, pool access, entire villa. ඒ විතරක් නෙවෙයි, ඔයගොල්ලන්ගේ ස්පෙෂල් ඩේස්, බර්ත්ඩේස්, ඇනිවර්සරීස්, හනිමූන් මෙතන සෙලිබ්‍රේට් කරන්න පුළුවන්. ඉතින් ඒ පැකේජ් එකට welcome drink, candle light dinner, floating breakfast, pool access, cake එකක් වුණත් ඔයගොල්ලන්ට arrange කරගන්න පුළුවන්. ඩෙකරේෂන් එකත් ඔයගොල්ලන්ට ලස්සනට කරලා දෙනවා. ඔයාලත් බජට් එකට කපල් ඩේ අවුට් පැකේජ් එකකට විලා එකක් හොයනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක සේව් කරගන්න. මේ තමයි Tranquil Terrace Galle. මේක තමයි කන්ටැක්ට් නම්බර් එක. ඉතින් මේ වගේ ලස්සන තැන් අපි ගොඩාක් අරන් එනවා ඉස්සරහට. අපේ TikTok එකේ ෆලෝ කරලා තියාගෙන ඒ වගේම මේක ෆුල් වීඩියෝ එක බලන්න. YouTube එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. YouTube link එක TikTok profile එකේ තියෙනවා. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. Thanks for watching.